සුබ දවසක්. සංජය බ්‍රෝත් එක්ක එකතු වෙලා ඉන්නවල හැමෝම subscribe කරලා නැත්නම් subscribe කරගන්න, bell icon එක all කියලා click කරගන්න, මගේ අලුත්ම mobile tricks බලන්න. ෆෝන් එක offline තියනකොට එහෙමත් නැත්නම් data ඉවර වෙලා තියනකොට ඔයාලට කම්මැලිද? ඒ වෙලාවට game එකක් වගේ play කරන්න තියෙනවනම් ඒකත් අපි game එකක් download කරන්න ඕනේ. ඊට පස්සේ ඒක install කරන්න ඕනේ. කරදර ගොඩයි, memory full වෙනවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ෆෝන් එකේම තියෙන game එකක් ගැන. මේක තියෙන්නේ Google Chrome browser එකේ. අපි මුලින්ම අපේ Chrome browser එක මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා website එකට ගියපුවාම ඔයාලා දැකලා ඇති මේ වගේ dinosaur කෙනෙක් icon එකක් තියෙන window එකක්. මේ තමයි අපේ dinosaur game එක. ඔයාලා මේ window එකේ කොහේ හරි තැනක නිකන් touch කරොත් ඔයා දැකලත් ඇති මේ සතා සමානට මේ විදිහට ඉස්සරහට යනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙයා ක්ලික් කරලා මෙයාට එන බාධක වලින් මෙයාව ඉස්සරහට අරගෙන යන්න. ඔයාලා මීට කලින් මේ ගේම් එක ප්ලේ කරලා තියෙනවා නම් ඒකේ හයි ස්කෝර් එකක් උඩින් බලා ගන්න පුළුවන්. අපි දැන් මේ ගේම් එක පොඩ්ඩක් සෙල්ලම් කරලා බලමු. මගේ channel එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා මොටම ගොඩක් ස්තුතියි. subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න, අලුත්ම mobile tricks බලන්න. ඊන් එන්නම් හැමෝටම සුබ දවසක්.